දිව්‍ය ලෝක තියෙනවා 6ක්. අපායවල් තියෙනවා 8ක්. පළවෙනි දිව්‍ය ලෝකේ චාතුම් මහරජ. ඒ කියන්නේ සතරවරන් දෙවියෝ වැඩ ඉන්න දිව්‍ය ලෝක. සතරවරන් දෙවියන්ගේ ආයු ප්‍රමාණය මනුස්ස වර්ෂයෙන් අවුරුදු 90,000යි. ආන් ඒ 90,000 සංජීවයට එක දවස. දෙවෙනි දිව්‍ය ලෝකේ ශක්‍ර දේවේන්ද්‍රයන්ගේ දිව්‍ය ලෝක. ඒකට අපි කියන්නේ තව්තිසාව. තව්තිසාවේ ආයු ප්‍රමාණය මනුස්ස වර්ෂයෙන් අවුරුදු තුන් කෝටි හැට ලක්ෂ. ආන් ඒ තුන් කෝටි හැට ලක්ෂය කාල සූත්‍රයට එක දවස. තුන්වෙනි දිව්‍ය ලෝකේ ආයු ප්‍රමාණය යාමය. යාමේ ආයු ප්‍රමාණය මනුස්ස වර්ෂයෙන් අවුරුදු දාහතර කෝටි හතලිස් ලක්ෂය. ඒක තුන්වෙනි අපායට එක දවසයි. හතරවෙනි දිව්‍ය ලෝකේ තුසිත බෝසතාණන් වහන්සේලා පහළ වෙන්නේ ඒ දිව්‍ය ලෝකේ. තුසිතේ ආයු ප්‍රමාණය මනුස්ස වර්ෂයෙන් අවුරුදු පනස්හත් කෝටි හැට ලක්ෂය. ඒක හතරවෙනි අපායට එක දවසයි. පස්වෙනි දිව්‍ය ලෝකේ නිම්මාන රති. නිම්මාන රතියේ මුළු ආයු ප්‍රමාණය අවුරුදු දෙසිය තිස් කෝටි හතලිස් ලක්ෂයයි. ඒක පස්වෙනි අපායට එක දවසයි. හයවෙනි දිව්‍ය ලෝකේ පරනිම්මිත වසවර්ග. සැපයෙන් ඉහළම දිව්‍ය තල. එහි ආයු ප්‍රමාණය මනුස්ස වර්ෂ වලින් අවුරුදු නවසිය විසිඑක් කෝටි හැට ලක්ෂ. ඒක හයවෙනි අපායට එක දවසයි. දැන් දිව්‍ය ලෝක ඉවරයි. හත්වෙනි අපායේ ආයු ප්‍රමාණය සඳහන් කරනවා අන්තර්කල්ප භාගයයි. එතකොට අන්තර්කල්පයකට මනුස්ස වර්ෂ කීයක් තියෙනවද? අපේ අය දන්නවනේ අසංඛ්‍ය කියන ඉලක්කය කීයෙන්ද ලියන්නේ? එකයි බිංදු එකසිය හතලිහ. අන්තර්කල්පයක ආයුෂ මනුස්ස වර්ෂ වලින් සඳහන් කරනවා එකයි බිංදු එකසිය හතලිහ වූ අසූහය ලක්ෂ හතලිස් දාහ. එහෙම නැත්නම් අසංඛ්‍ය අසූහය ලක්ෂ හතලිස් දාහ. ඒකෙන් භාගය. ඒ කියන්නේ අසංඛ්‍ය හතලිස් තුන් ලක්ෂ විසිදාහක් හත්වෙනි අපායට ආවා. අටවෙනි අපායේ ආයු ප්‍රමාණය අසංඛ්‍ය අසූහය ලක්ෂ හතලිස් දාහයි. ඒ කියන්නේ අවීචි මහා නිරය. අසංඛ්‍ය අසූහය ලක්ෂ හතලිස් දාහක් මනුස්ස වර්ෂයෙන් ආයුෂ තියෙනවා.